අපි මිනිස්සුන්ව ආශ්‍රය කළාට සමහර වෙලාවට අපි ඇත්තටම දන්නේ නැහැ අපි ලං කරගන්න ඕන මිනිස්සු කවුද, ඈත් කරන්න ඕන මිනිස්සු කවුද කියලා. ඒ දේ වැදගත් වෙන්නේ ඇයි දන්නවද? අපි ආශ්‍රය කරන සමහර මිනිස්සුන්ට පුළුවන් අපේ ජීවිත පහසු කරන්න වගේම අපේ ජීවිත තවත් බර කරන්න. ඇත්තටම අපි අපේ ජීවිතවල අගය කරන්න ඕනි මිනිස්සුන් අපි අගය කරනවද? අනිත් හැමෝම අපේ ජීවිතවලින් අතුරුදහන් වෙලා යන අපේ නරක කාලවලදී පවා අපි ගැන හොයලා බලලා අපේ ළඟින්ම ඉන්න ආදරණීය මිනිස්සු ඉන්නවා. අපිට අපි ගැන පවා විශ්වාසයක් නැති බොහොම දුෂ්කර කාලවල් වලදී ඒ ගැන හිතන්නේ නැතුව අපිට ඉස්සරහට යන පුංචිම හරි තල්ලුවක් දෙන මිනිස්සු. අපි නිහඬ වෙලා ඉන්න කාලවල් වල පවා හොරෙන් හරි අපි ගැන හොයලා බලන මිනිස්සු. කොයි තරම් බිසි වුණත් අපි ගැන හොයලා බලන්න චූටි හරි කාලයක් වෙන් කරන මිනිස්සු. අපි කැමති දේවල් මොනවද, අකමැති දේවල් මොනවද කියලා මුළු ජීවිත කාලෙම මතක තියාගෙන ඉන්න මිනිස්සු. අපි පුංචි පුංචි මග හැරීම්, නොසලකා හැරීම් මතක තියාගෙන ඉන්නේ නැතුව හැමදාමත් එක් වගේ අපිට ආදරේ දීපු මිනිස්සු. එයාලා වගේ කරන්න. එයාලා තමයි හැමදාමත් අපේ ජීවිතේ ළඟින්ම තියාගන්න ඕන මිනිස්සු..